ආයිබෝන් කියලා පිළිගන්නවා. අදත් මගේ යාළුවන්ව Mypc ශ්‍රී ලංකා YouTube channel එකට මම අද ඔයගලන්ට කියලා දෙන්න යන්නේ My Movie Maker කියන software එක හරහා වීඩියෝ එකක් සරලව edit කරගන්න කියලා. කොහොමද කියලා. ඉතින් අනිත් software වගේ මේකට serial key කිසි දෙයක් අවශ්‍ය වෙන්නේ නැහැ. මේක download කරගන්න link එක description එකේ තියෙනවා. ඒක හරහා ඔයගොල්ලෝ download කරගන්න. ඊට පස්සේ ඔයගලන්ට password install කරගන්න පුළුවන්. ඉතින් අපි මෙන්න මේ විදිහට ඒ software එක open කරගමු. මේකදී අපිට හැකියාව තියෙනවා pictures ටිකක් හරි දාලා ඒකටත් music add කරගන්න. හරි ඉතින් මෙතන තියෙනවා add videos and photos කියලා. ඉතින් ඒකට යන්න ගිහිල්ලා මගේ desktop එකට මම දාලා තියෙනවා මට edit කරගන්න ඕනේ mobile phone video එකක්. ඉතින් මම ඒක ගන්නවා. ඉතින් ඔයගොල්ලෝ ගොඩක් කොළ පාටින් loading වෙයි. ඉතින් එතකන් ඔයගොල්ලෝ විනාඩියක් දෙකක් ඉන්න. ඊට පස්සේ මම මේකට ඉස්සරහින් මගේ YouTube channel එකේ ලස්සනට හදපු intro එකක් දෙනවා. ඉතින් මම මේක තියෙන දැනත් දෙනවා. ඉතින් ඕගලන්ට පුළුවන් ඕන විදියකට ඉන්ට්‍රෝස් ලස්සනට හදාගන්න. හරි. ඉතින් මම මේ හදාගත්තු ඉන්ට්‍රෝ එක ඕගලන්ට පේනවා මෙතනින් ලෝඩින් වෙනවා. ඉතින් මේ කොළ පාටින් එනවා. හරි ඉතින් දැන් ඒක ඇවිල්ලා තියෙන්නේ. දැන් මම මේක මෙන්න මේ විදිහට ඇදලා අරන් මෙතනට move කරගන්න. ඔයගලන්ට පේනවා දැන් මම වීඩියෝ එක ඉස්සරහට එක දාගත්තා. ඒ වගේම වීඩියෝ එක අන්තිමට මාව subscribe කරන්න කියලා පොඩි වීඩියෝ එකක් මම දෙනවා. හරි. ඒකත් loading වෙනවා ඔයගලන්ට පේනවා මෙතනින් කොළ පාටින්. හරි ඉතින් ඒක loading වෙලා ඉවරයි. ඒක මම වීඩියෝ එක අන්තිමට move කරගන්නවා. ඉතින් ඔයගලන්ට පේනවා සාර්ථක විදියට අපි ඒ ටික කරගත්තා. ඉතින් මම ඔයගලන්ට හැමදාම මේ පහෙන් ටච් කරගන්න ගත්ත කියලා. හරි ඉතින් යාළුවනේ ඒ විදිහට තමයි අපේ වැඩ කටයුතු සිදු අපි සාමාන්‍ය විදිහට කරගත්තා. ඉතින් මේක ප්‍රධාන විදිහට ඔයගොල්ලෝ ස්ක්‍රීන් රෙකෝඩර් එකක් පාවිච්චි කරනවා නම් ඒක එක දිගට රෙකෝඩ් කරන්න බැයි නම් ඒක වෙන වෙනම ඔයගොල්ලන්ට මේ විදිහට මූව් කරලා හදා ගන්නත් පුළුවන්. දැන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ දැන් මගේ මේ වීඩියෝ කොටසට මම බෑග්ග්‍රවුන්ඩ් එකට මියුසික් එකක් ඇඩ් කරනවා. ඒ මියුසික් එක ඇඩ් කරලා මියුසික් එකේ සද්ද අඩු කරලා මේක සද්ද වැඩි කරගන්නේ කොහොමද කියලා. ඉතින් මම මේ ඇඩ් මියුසික් එකට යනවා. ඉතින් මම ඩවුන්ලෝඩ් කරගෙන තියෙනවා background music ටිකක්. මෙන්න මේක මම දෙනවා. දුන්නට පස්සේ ඔයගලන්ට පේනවා මේක දිගටම ඇවිල්ලා තියෙනවා. මම ඉතින් මේක මෙහෙම ඇදලා මේ music එක දෙපාරක් ක්ලික් කරලා ඇදලා අරන් අවශ්‍ය කොටස වෙනකම් move කරගන්නවා. ඊට පස්සේ මේක දෙපාරක් ක්ලික් කරලා අවශ්‍ය කොටසට වෙනකම් move කරගන්නවා. එක ගොඩක් move වුණා. ඉන්න මම ඒක හදා ගන්නම්. මෙන්න මෙහෙම අරන් මෙතෙන්ට දා ගන්නවා. මේ ටික අරන් මෙතෙන්ට දා ගන්නවා. හරි ඉතින් යාළුවනේ අපි මේ විදිහට මේ මියුසික් එක හදාගත්තට පස්සේ ඔයගලන්ට මේක මියුසික් එක දෙපාරක් ක්ලික් කරාට පස්සේ මෙතන තියෙනවා මියුසික් වොලියුම්. ඒ මියුසික් වොලියුම් එක අපිට අඩු කරගන්න පුළුවන්. අපි දැන් බලමු. ආයිබෝන් කියලා පිළිගන්නවා. අදත් මගේ යාළුවන්ගේ Mypc ශ්‍රී ලංකා YouTube channel එකට මේක මගේ පළවෙනි Android වීඩියෝ එක. ඔයගලන්ගේ YouTube එකට අප්ලෝඩ් කරපු වීඩියෝ එකක් හරියටම delete කරගන්න කියලා. ඉතින් ඔයගලන්ට පේනවා අපේ මියුසික් එකත් වැටිලා තියෙනවා. අපි තව ටිකක් අඩු කරගත්තා. ඉතින් මුලින්ම ඔයගොල්ලෝ යන්න ඔයගලගේ YouTube එකට ගිහිල්ලා ඔයගලන්ට පේනවා home trending subscription inbox library කියලා පහක් තියෙනවා. මේ පහෙන් හරි ඉතින් යාළුවනේ ඒ විදිහට තමයි ඔයගොල්ලෝ ඔයගලගේ music එකේ වොලියුම් අඩු කරගෙන music එකක් ඇඩ් කරන්නේ. අන්තිමට තියෙන library එකට යන්න. ගිහිල්ලා මේ මෙතන තියෙනවා history download my video watch later එකෙන් තුන්වෙනි. ඉතින් මම ඒක මට හරි නෑ කියලා හිතපු ඉඳන් මම ඒක මෙන්න දෙපාරක් ඒක remove කරලා දානවා. හරි ඉතින් ඊළඟට ඔයගොල්ලෝ මේ වීඩියෝ ඉන්ට්‍රෝ එකට පස්සේ මේ ඉන්ට්‍රෝ එකට පස්සේ අපේ වීඩියෝ එක එනකොට ටිකක් ලස්සන ඇනිමේෂන් එකක් දෙන්න. එතනට ගානට මෙන්න මේ විදිහට අරගෙන මේ ඇනිමේෂන් එකට යන්න. ගියාට පස්සේ ඔයගලන්ට මෙන්න ආයිබෝන් කියලා පිළිගන්න. දැක්කනේ. ඉතින් ඔයගලන්ට ඒ විදිහට හදා ගන්න ඕන නම් මෙන්න මේක දෙන්න. හරි ඉතින් ඒක දුන්නාට පස්සේ අපිට පුළුවන් එන්නේ මේ විදිහට ඒක ඕපන් වෙනවා බලා ගන්න. ඊළඟට අපිට මෙන්න මේ වගේ ටයිටල් එකක් මොන හරි දෙන්න පුළුවන්. මේ පේනවනේ. අන්තිමට subscribe මේ හරියට අරගෙන අන්තිමට please subscribe my channel කියලා මෙන්න මේ වගේ මොකක් හරි එකක් ඕගලන්ට
දෙන්නත් පුළුවන්. ඉතින් මේ විදිහට තමයි ඔයගොල්ලෝ සරලව වීඩියෝ එකක් එඩිට් කරගන්නේ. ඉතින් මම වෙන මියුසික් එකක් දාලා බලන්නම්. අපි බලමු මියුසික් එකේ සද්ද අඩු කරලා. අදත් මගේ යාළුවන්ගේ mypc ශ්‍රී ලංකා ඩිප් channel එකට මේක මගේ පළවෙනි Android වීඩියෝ එක. ඉතින් මම ඔයගලන්ට හැමදාම ගොඩක් වැදගත් වීඩියෝ එකක් ගේන්න උත්සාහ කරනවා. මොන හරි අලුත් දෙයක් දැනගන්න දිනනවා නම් පල්ලෙහා කමෙන්ට් එකේ දාන්න. ඉතින් මම අද ඔයගලන්ට කියලා දෙන්න. හරි ඉතින් ඔයාලුනේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මට මේ මියුසික් එක හොඳයි කියලා හිතෙනවා. ඉතින් ඒ විදිහට තමයි සරලව වීඩියෝ එකක් මූව් කරගන්නේ ඉස්සරහට පල්ලෙහාට දාගන්නේ. ඉතින් ඔයගලන්ට පික්චර්ස් උනත් මෙතනට ගිහිල්ලා පික්චර් ටිකක් දීලා ඇඩ් මියුසික් එකට ගිහිල්ලා මියුසික් එකක් දීලා සාමාන්‍ය විදියට ඕනනම් මෙතනින් ඕගලන්ට හැපි බර්ත්ඩේ එකක් නම් හදන්න ඉස්සර හැපි බර්ත්ඩේ කියලා දාන්න. ඒ වගේ දේවල් සිදු කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම අද ඕගලන්ට කියලා දුන්නේ සරලව කොහොමද මේකේ වීඩියෝ එකක් එඩිට් කරගන්නේ කියලා. ඉතින් මේක සේව් කරගන්න දැන් අවශ්‍ය වෙනවා. ඉතින් ඕගලන්ට මෙතන තියෙනවා save movie කියලා. ඉතින් මේක යන්න. ඊට පස්සේ මම ඩෙස්ක්ටොප් එකට තමයි save දෙන්නේ. ඊට පස්සේ මම මේක දානවා නමක් YouTube වීඩියෝ ඩිලීට් කියලා මම නම දෙනවා. ඊට පස්සේ mp4 ෆෝමැට් එක තියෙනවා. ඊට පස්සේ save දෙනවා. ඊට පස්සේ යාළුවනේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේක විනාඩි 10ක් වගේ කාලයක් ඇතුළත මේක එක්ස්පෝර්ට් වෙනවා. ඊට පස්සේ ඔයගලන්ට වීඩියෝ එක බලා ගන්න පුළුවන් මේක ඔයගලන්ගේ YouTube එකට අප්ලෝඩ් කරන්න පුළුවන්. එහෙනම් යාළුවනේ මගෙන් දෙයක් ඉගෙන ගත්තා කියලා හිතනවා නම් මාව subscribe කරලා යන්න යාළුවනේ. bell button එක click කරොත් අලුත්ම mypc ශ්‍රී ලංකා